dear friends කොහොමද ඉතින් ඔයාලට ඉතින් අදත් වෙනද වගේම මම ඔයාලා වෙනුවෙන් අලුත්ම ඉංග්‍රීසි පැටර්න් 4ක් එක්ක තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයාලට ඔයාලගේ එදිනදා ජීවිතේදී ඔයාලට භාවිතා කරන්න පුළුවන් ඒ වගේම ඔයාලගේ ඉංග්‍රීසි කතනේ තවත් ලස්සන කරගන්න පුළුවන් අලුත් Posh English pattern 4ක් තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟ තියෙන notification button එකත් click කරගෙනම යන්න. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන පළවෙනි pattern එක තමයි අපි සමහර වෙලාවට කියනවා නේද මම දෙයක් කරන්න කැමතියි කියලා. අන්න ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් pattern එකක් තමයි I would like to කියලා කියන්නේ. ඒ කියන්නේ මම මේ දේ කරන්න කැමතියි නම් ඔයාට මේ pattern එක use කරලා ඔයා කරන්න කැමති දේ කියන්න පුළුවන්. අපි බලමු කොහොමද කියන්නේ කියලා. I would like to කිව්වහම අපි ඒකට තව verb එකක් එකතු කරලා අපිට ඒක මේ විදිහට කියන්න පුළුවන්. I would like to go. I would like to go. මම යන්න කැමතියි. I would like to go. I would like to eat. I would like to eat. මම කන්න කැමතියි. I would like to eat. I would like to talk. I would like to talk. මම කතා කරන්න කැමතියි. I would like to talk. I would like to become a doctor. I would like to become a doctor. මම ඩොක්ටර් කෙනෙක් වෙන්න කැමතියි. I would like to become a doctor. I would like to meet the president. I would like to meet the president. මම ජනාධිපතිව මුණ ගැහෙන්න කැමතියි. I would like to meet the president. මම ඔයාලට කියලා දෙන්න යන දෙවෙනි pattern එක තමයි අපි සාමාන්‍යයෙන් කියනෝ නේද මම මේ දේ කරන්න හැදුවා විතරයි. මම මේක කරන්න හැදුවා විතරයි. මම ඔයාලට කෝල් කරන්න හැදුවා විතරයි ඔයා මට කෝල් කරා. මම කරන්න හැදුවා විතරයි කියලා කියනෝ නේද? අන්න ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන pattern එකක් තමයි I was about to කියලා කියන්නේ. I was about to. කරන්න හැදුවා විතරයි. කරන්න හැදුවා විතරයි. මම කරන්න හැදුවේ. I was about to. I was about to tell. I was about to tell. මම කියන්න හැදුවා විතරයි. I was about to tell. I was about to go. I was about to go. මම යන්න හැදුවා විතරයි. I was about to go. I was about to call you. I was about to call you. මම ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. I was about to call you. I was about to delete. I was about to delete. මම ඒවා delete කරන්න හැදුවා විතරයි. I was about to delete. I was about to stop it. I was about to stop it. මම ඒක නතර කරන්න හැදුවා විතරයි. I was about to stop it. මම ඔයාලට කියලා දෙන්න යන තුන්වෙනි pattern එක තමයි අපි සමහර වෙලාවට කියනවා ඒක කරන එක නරකයි. ඒක කරන්න හොඳ නැහැ. ඒ කියන්නේ අපි කරන්න ඕනේ නැති අපි නොකර යුතු දෙයක් ගැන කියනවා නම් අපි සමහර වෙලාවට කියනවා නේද ඒක නරකයි කියලා. අන්න ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් pattern එකක් තමයි it's bad to කියලා කියන්නේ. It's bad to. අපි බලමුකෝ example. It's bad to tell them. It's bad to tell them. ඔවුන්ට කියන එක නරකයි. It's bad to tell them. It's bad to smoke. It's bad to smoke. ධූමපානය කරන එක නරකයි. It's bad to smoke. It's bad to overeat. It's bad to overeat. ඕනවට වඩා කන එක නරකයි. It's bad to overeat. It's bad to oversleep. It's bad to oversleep. ඕනවට වඩා නිදා ගන්න එක නරකයි. It's bad to oversleep. It's bad to spend too much. It's bad to spend too much. ඕනවට වඩා වියදම් කරන එක නරකයි. It's bad to spend too much. මම ඔයාලට කියලා දෙන්න යන අන්තිම pattern එක තමයි අපි සමහර වෙලාවට කෙනෙක්ට මේ විදිහට පොරොන්දු වෙනවා නේද? ඒ කියන්නේ මම ඒක කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. මම එහෙම නොකර ඉන්නවා කියලා පොරොන්දු වෙනවා කියලා අපි සමහර වෙලාවට කියන්නේ කාට හරි අපි පොරොන්දුවක් දෙනකොට අන්න ඒ වෙලාවට ඔයාලට මේ pattern එක පාවිච්චි කරන්න පුළුවන්. බලන්නකෝ මේ pattern එක. I promise not to.
කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to. As an example, I promise not to go there again. I promise not to go there again. මම ආයේ එහෙ යන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to go there again. මම ආයේ එහෙ යන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to smoke again. I promise not to smoke again. මම ආයේ ධූමපානය කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to smoke again. I promise not to meet her again. I promise not to meet her again. මම ඇයව නැවත මුණ ගැහෙන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to meet her again. I promise not to tell them. I promise not to tell them. මම ඔවුන්ට කියන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to tell them. I promise not to be a bad guy. I promise not to be a bad guy. මම නරක කෙනෙක් වෙන්නේ නැහැ කියලා පොරොන්දු වෙනවා. I promise not to be a bad guy. හොඳයි යාළුවනේ. ඉතින් අදට මම ඔයාලා වෙනුවෙන් ගෙනාවු පැටර්න් 4 මෙතනින් ඉවර වෙනවා. තවත් මේ වගේම ලස්සන අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. එතකල් ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thanks for watching.